Hello friends, මගේ නම Rishard Weerabangsa. ඔයාලගේ friend and trainer. ඔයාලා මාව නරඹන්නේ Learn English with Rishard. Welcome to one more English lesson. යාළුවනේ අදත් අපි ඉගෙන ගන්න යන්නේ conditional sentences. මේ lesson series එකේ දෙවෙනි පාඩම අද. මේ lesson එකේ අපි ඉගෙන ගන්න යන්නේ first conditional sentences ගැන. යාළුවනේ කලින් මම පහුගිය පාඩමේ zero conditional කොහොමද හදන්නේ කියලා උගන්වලා තියෙන්නේ. ඒකේ sentence structure එක කොහොමද පාවිච්චි කරන්නේ මොන අවස්ථාවලද අපි commonly කරන වැරදි වගේ දේවල් අපි එදා ඉගෙන ගත්තා. මම කැමතියි ඔයාලා මේ lesson එකට පස්සේ මේ zero conditional sentences අනිවාර්යයෙන්ම බලන්න. මම link එක උඩ කොහේ හරි mention කරන්නම්. එහෙම නැත්නම් පල්ලෙහා description එකේ අනිවාර්යයෙන්ම තියෙනවා. ඕගලන්ට එතනින් click කරලා බලා ගන්න පුළුවන්. අයි කිව්වොත් යාළුවනේ මේ lesson සේරම අපි වෙනම ඉගෙන ගත්තට මේ conditional sentences එකින් එකට joint වෙනවා පොදු ගොඩාක් දේවල් තියෙනවා. right එහෙනම් අපි පටන් ගමු අද දවසේ අපේ lesson එක. මම උදාහරණයකින්ම පටන් ගන්නකො. If I study hard I will pass the exam. ඒ කියන්නේ මම මහන්සි වෙලා පාඩම් කළොත් මම විභාගේ පාස් වෙයි. ඒ කියන්නේ මේ දේ සිද්ධ වුණොත් මේ දේ සිද්ධ වෙන්න පුළුවන්. ඔයාලා බලන්න මම මෙතන zero conditional වගේම මේ type එකෙත් මම කොටස් දෙකක් mention කරලා තියෙනවා. මුල් කොටසේ if I study hard දෙවෙනි කොටස තමයි I will pass the exam. මුල් කොටස 50% හරි සිද්ධ වුණා නම් මෙතන තවත් සිද්ධියක් සිද්ධ වෙලා නැහැ. හැබැයි මම හිතින් හිතනවා මං imaginary කරලා කියනවා. එහෙම සිද්ධ වුණා නම් දෙවෙනි කොටස 100%ක්ම සිද්ධ වෙනවා කියලා. ඒ නිසා අපිට මේකට කියන තවත් නමක් තියෙනවා. ඒ තමයි future real conditional sentence කියලා. guys එහෙනම් අපි බලමු මේකේ sentence structure එක. මුල් කොටස if එක සමග present simple වාක්‍යයක් එන්නේ. දෙවෙනි කොටස will or will not සමග verb එක එනවා. ඒ කියන්නේ future simple වෙන්නේ. අපි කවද්ද මේ first conditional භාවිතා කරන්නේ? මුල්ම එක තමයි අනාගතේ යම් දෙයක් සිදු වෙන්න මේ දැන් සිද්ධ යනවා. මේ දේ සිදු වුණා නම් අනිත් එක sure එකටම වෙනවයි කියලා කියන්න. අනිත් අවස්ථාව තමයි to talk about realistic possibility. ඒ කියන්නේ condition එක okay නම් ප්‍රතිඵලයේ 100%ක් sure එකටම වෙනවයි කියලා කියන්න. මේ දෙක තමයි යාළුවනේ අපි first conditional mainly use කරන්නේ. so zero conditional අපි use කරන්නේ කවද්ද? general truth එකක් හරි fact එකක් හරි කතා කරන්න. නැත්නම් habits කියන විටත් අපි use කරනවා. right මෙතන අපි සිදුවේ හැකි දෙයක් කියන්න. ඒ කියන්නේ possibility එකක් imaginary කරලා කියනවා. right එහෙමනම් අපි sentence structure එක බලමු. ඒ අනුව අපි උදාහරණ කීපයකට අපි ඉගෙන ගමු. If I get a promotion I will buy a new car. මට උසස් වීමක් ලැබුණොත් මම අලුත් කාර් එකක් ගන්නවා. උසස් වීමක් ලැබෙන්න තියෙන chances තියෙනවා. ලැබුණොත් අනිවාර්යයෙන්ම මම කාර් එකක් ගනිමි. right අපිට මේ sentence එක මාරු කරලා උනත් කියන්න පුළුවන්. I will buy a car if I get a promotion. මෙතන වෙනස ලියන විට කොමාවක් යොදවන්නේ නැහැ. වාක්‍ය අර්ථයත් කිසිම විදියකින් වෙනස් වෙන්නේ නැහැ. මේක zero conditional වලත් අපි ඉගෙන ගත්තා. ඒකයි මම ඔයගලන්ට කිව්වේ ඒ lesson එකත් අනිවාර්යයෙන්ම බලන්න කියලා. If we win the lottery we will travel the world. අපිට ලොතරැයක් ඇදුනොත් අපිට ලෝක වටේම යන්න පුළුවන්. මෙතන sentences දෙකේ කොටස් දෙකක් තියෙනවා. අනිත් උදාහරණයක් තමයි if you don't eat more fruits and vegetables you won't lose weight. ඒ කියන්නේ ඔයා එළවලු පළතුරු හුඟක් කෑවේ නැතිනම් ඔයාගේ බර අඩු වෙන්නේ නැහැ. මෙතන එළවලු පළතුරු කෑවා නම් බර අඩු වෙනවා කියලා කියන්නේ right. යම්කිසි imaginary situation එකකට එනවා. යාළුවනේ අපිට first conditional sentences අවශ්‍ය නම් modal verbs සමගත් replace කරන්න පුළුවන්. මොනවද modal verbs? modal verbs like can, must, should සහ could වගේ. අපිට පුළුවන් යාළුවනේ modal verbs සමග මේ will එක replace කරන්න. මේවා සමහරට ස්කූල් වල grammar පොත්වල නම් උගන්වන්නේ නැහැ. හැබැයි spoken English වල normal වගේම ලොකු තැනක් ගන්නවා. මොකද අපි English variety language එකක් විදියට අපි කතා කරන්න ඕනේ. අපි ඕනෑම situation එකකට සූදානම් වෙලා ඉන්න ඕනේ. අපි උදාහරණ මාර්ගයෙන්ම තේරුම් ගමු. මුලින්ම මේ සමග අපි බලුවා නම් if you study hard you may pass the exam. ඔයා මානසික පාඩම් කළොත් ඔයාට විභාගයේ සමත් වෙන්න පුළුවන්.
අපි මෙතන මේ භාවිතා කරලා possibility එක විස්තර කරලා right possibility කියලා කියන්නේ සිදු වෙන්න පුළුවන් දෙයක් ගැන විස්තර කරා. අපි might වෙනුවෙන් උදාහරණයක් ගත්තනම් if it rains tomorrow we might stay at home. හෙට වැස්සොත් අපි ගෙදර හිඳීවි. මෙතන uncertainty sure නැති දෙයක් කියන්න අපි උත්සාහ කරලා තියෙන්නේ. එහෙනම් අපි බලමු අපි කොහොමද could සමග භාවිතා කරන්නේ කියලා. If you don't exercise regularly you could gain weight. ඔයා නිතරම ව්‍යායාම කළේ නැත්නම් මහත් වෙන්න ඉඩ තියෙනවා, බර වැඩි වෙන්න ඉඩ තියෙනවා. මෙතන අපි උත්සාහ කරන්නේ යම් දෙයක් විය හැකි ප්‍රතිවිපාකය right potential consequences ගැන විස්තර කරන්න. කොහොමද එහෙනම් අපි advice එකක් හරි recommendation එකක් හරි කරන්න first conditional use කරන්න කියලා දන්නවද? ඒ වගේ අවස්ථාවක අනිවාර්යයෙන්ම should භාවිතා කරන්න. For example, if you're feeling sick, you should see a doctor. ඔයාට අසනීපයි වගේ දැනෙනවා නම් ඔයා වෛද්‍යවරයෙක් මුණ ගැසිය යුතුයි. එහෙනම් අපි බලමු අපි කොහොමද must සමග භාවිතා කරන්න කියලා. If you want to succeed in this job, you must work hard. ඔයාට මේ රැකියාවේ සාර්ථකත්වය ළඟා කරගන්න ඕන නම් ඔයා මහන්සි වෙලා වැඩ කරන්න ඕන. මෙතන යාළුවනේ මගේ අවශ්‍යතාවයක් obligation එක මම බැඳිලා තියෙනවා මගේ වගකීමක් කියන මම මෙතනින් උත්සාහ කරේ. So ඔයාලට දැන් තේරුම් යන්න ඇති ඔයාලා will use කරන්න අවශ්‍යම නැහැ. Modal verbs සමගුණත් ඔයාලට මේ conditional sentences භාවිත කරන්න පුළුවන් කියලා. මේ මාර්ගයෙන් ඔයාලගේ sentence වල variety එකක් එනවා වගේ යාළුවනේ හුඟක් advanced sound කරනත් එක්ක. මේ පාඩම මෙතන වෙනකම් බැලුවා නම් යාළුවනේ මට will සහ could භාවිතා කළ first conditional sentence comment කරලා ලියන්න. right? එතකොට මට තේරුම් යනවා ඔයාලට මේ lesson එක මොන තරම් දුරට මං කියලා දුන්න එක තේරුම් ගියාද කියලා. යාළුවනේ මේ තමයි first conditional sentences අපි භාවිතා කරන්නේ realistic possibility එකක් කියන්න. right? ඒ කියන්නේ පළමු කොටස සිද්ධ වුණා නම් දෙවෙනි කොටස sure එකටම 100%ක් සිද්ධ වෙනවා කියලා පෙන්නන්න. මම zero conditional සහ first conditional ඉවර කරලා තියෙන්නේ. මම හිතනවා ඔයාලට මේ type දෙකම ලේසියෙන්ම තේරුම් යන්න ඇති කියලා. මං ආයෙත් එන්නම් යාළුවනේ වෙනත් situation එකක් අරගෙන වෙනත් lesson එකක් ඒ කියන්නේ second conditional sentences අරගෙන මේ sentences අනිවාර්යයෙන්ම ලියලා practice කරන්න අමතක කරන්න එපා. ඒ විතරක් නෙමෙයි video එකත් like කරන්න. So please keep learning and keep practicing English.